ඔන්න ඉතින් යාළුවනේ අදත් ඔයාලා හැමෝම මගේ නිව්යෝක් කිචන් එකට හරිම ආදරයෙන් පිළිගන්නවා. අද අපි ගොඩක්ම ලේසි විදිහට වගේම හරිම ඉක්මනට පේස්ට්‍රි ටිකක් හදමු. පේස්ට්‍රි කන්න අපි හැමෝම ආස වුණාට ගොඩක් අය පේස්ට්‍රි හදන්න කම්මැලි වැඩි වෙලාව ගොඩක් යන වැඩක් කියලා. ඒ වුණාට අද මම මේ පේස්ට්‍රි ටික හදන්නේ ගොඩක්ම ලේසි ඉක්මන් විදිහකට. ඒ වගේම මේ විදිහට පේස්ට්‍රි ටිකක් හදාගන්න ගොඩක් බටර් ඕන වෙන්නෙත් නෑ. බටර් ඉතාම ටිකක් තමයි ඕන වෙන්නේ. ඉතින් බලන්නකො මේ පේස්ට්‍රි වල කොච්චර ලේයර්ස් වෙලා තියෙනවද කියලා. ඒ වගේම හරිම ක්‍රිස්පි එකටත් මේ පේස්ට්‍රි තියෙනවා. ඉතින් අද මම පිටිකෝප්ප දෙකකින් තමයි මේ පේස්ට්‍රි ටික හදාගන්න යන්නේ. පිටිකෝප්ප දෙකකට ලුණු කුඩු තේ හැඳි එකක් දාගෙන තව දිය කරගත්ත බටර් මේස හැන්දකුත් දාගෙන මේ ටික හොඳට අතින් කලවම් කරගන්නවා. පිටි ටික බටර් ටිකත් එක්ක හොඳට කලවම් වුණාට පස්සේ අපි වතුර ටික ටික දාගෙන තරමක තද පිටි ඩෝ එකක් හදාගන්න ඕනේ. මේ විදිහට පිටි ටික ඔක්කොම එකට එකතු වෙලා තරමක තද පිටි බෝලයක් වගේ හැදුනට පස්සේ තව විනාඩියක් දෙකක් විතර මේ පිටි ඩෝ එක මේ විදිහට අතින් ටික වෙලාවක් නීට් කරගන්න. දැන් බලන්නකො අපි හදාගත්ත ඩෝ එක මේ විදිහට තරමක තද ඩෝ එකක් විදිහට තමයි තියෙන්නේ. අපි මේ විදිහට ඇදලා බැලුවට ඇදිලා එන්නේ නැහැ. ඒ වුණාට අපි මේ ඩෝ එක තව පැය භාගයක් වහලා රෙස්ට් වෙන්න තියාගත්තම මේ ඩෝ එක තව ටිකක් මීට වඩා සොෆ්ට් වෙනවා. දැන් අපි මේ ඩෝ එක මේ විදිහට වහලා තියලා අපි අපිට පේස්ට්‍රි එකට දාගන්න ඕන කරන ෆිලින් එක හදාගමු. මම මෙතන අරගෙන තියෙන පොඩියට කපාගත්ත ලුණු ගෙඩියක්, අමු මිරිස් කරල් 3-4ක්, කරපිංචා ටිකක්, ඒ වගේම ඉඟුරු සුදු ලුණු පේස්ට් එකෙන් තේ හැඳි එකකුත්. ඒ වගේම අද මම පොඩි ටූනා ටින් මාළු කෑන් එකක ටින් මාළුත් මේ ෆිලින් එකට එකතු කරගන්නවා. තව තම්බලා පොඩි කරගත්ත අලගිරි දෙකකුත් මෙතන තියෙනවා. දැන් මම පෑන් එකක් ලිපේ තියලා ඒකට තෙල් මේස හැඳි එකක් දාගෙන බටර් ටිකකුත් දාගන්නවා. මොකද මේ බටර් වලින් ෆිලින් එකට හොඳ රසයක් එකතු වෙන හින්දා. බටර් ටික දිය වෙද්දි කපාගත්ත කරපිංචා ලුණු අමු මිරිස් ටික දාගෙන මේ ටික හොඳට සුවඳ එනකම් බැදුනට පස්සේ ඉඟුරු සුදු ලුණු පේස්ට් එක දාගෙන හොඳට කලවම් කරගන්නවා. දැන් ලුණු කුඩු තේ හැඳි එකක්, කෑලි මිරිස් තේ හැඳි එකක්, කහ කුඩු ස්වල්පයක් දාගෙන මේ ටික තප්පර 30ක් විතර හොඳට කලවම් කරගෙන ටූනා ටින් මාළු ටිකක් දාගෙන ටින් මාළු ටිකක් අඩු ගින්දරේ විනාඩි 5ක් විතර හොඳට ටෙම්පරාදු කරගන්නවා. මේ ටින් මාළු ටික හොඳට ලුණු ටිකත් එක්ක ටෙම්පරාදු වුණාම තමයි අපේ ෆිලින් එක රස වෙන්නේ. දැන් තම්බලා පොඩි කරගත්ත අර ටිකක් දාගෙන හොඳට මේ ටික කලවම් කරගන්න ඕනේ. මේ වෙලාවේ ඔයාලට පුළුවන් ගම්බිරිස් කුඩු ටිකක්, තව ලුණු මදි නම් ලුණු ටිකකුත් දාගන්න. ඒ වගේම ඔයාලා කැමති නම් තම්බපු ග්‍රීන් පීස් ටිකකුත් එකතු කරගන්න පුළුවන්. දැන් ඉතින් අපේ ෆිලින් එක ලෑස්ති. අපි මේක නිවෙන්න පැත්තකින් තියලා ඩෝ එකේ ලේයර්ස් වෙන්න ගාගන්න ඕන බටර් මිශ්‍රණය හදාගමු. මම මෙතන අරගෙන තියෙනවා දිය කරගත්ත බටර් මේස හැඳි 3ක්. මේ බටර් වලට පාන් පිටි මේස හැන්දක් වගේ දාගෙන කලවම් කරගෙන මේ විදිහට දියාරු පේස්ට් එකක් හදාගන්න. දැන් පැය භාගයක් වහලා රෙස්ට් වෙන්න තියාගත්ත අපේ ඩෝ එක මේ බලන්න කලින් තිබුණට වඩා ගොඩක් සොෆ්ට් එකට තියෙනවා. ඒ වගේම මේ විදියට ඇදලා බැලුවාම කලින්ට වඩා ටිකක් ඇදිලත් එනවා. දැන් අපි පිටි ටිකක් ගිහාගත්ත ඩෝ මැට් එකක් උඩට දාලා මේ ඩෝ එක සමාන කොටස් වලට කපා ගමු. මම සමාන කොටස් 8කට කපා ගන්නවා. දැන් අපි කපාගත්ත මේ ඩෝ කොටස් මේ විදියට කුඩා ඩෝ බෝල විදියට හදාගන්න ඕන. මේ වටේ තියෙන කොටස් ඩෝ එක ඇතුල් පැත්තට යවමින් රවුන්ඩ් බෝල විදියට හදාගන්න.
දැන් මේ විදියට මම ඔක්කොම ඩෝ කොටස් ටික රවුන්ඩ් ඩෝ බෝල විදියට හදාගෙන තියෙන්නේ. දැන් අපි මේ ඩෝ බෝල එකින් එක රෝලින් පින් එකෙන් රවුමට හිටින විදියට රෝල් කරගන්න ඕන. ඩෝ බෝල ටික රෝල් කරගන්නකොට මතක ඇතුව ඩෝ මැට් එකෙත් රෝලින් පින් එකෙත් පිටි ටිකක් ඉහා ගන්න අමතක කරන්න එපා. ඩෝ එක තුනී කරගන්නකොට මේ විදියට ඩෝ එක දෙපැත්ත හරවමින් ඩෝ එක තුනී කරගන්න. එතකොට ලේසි ඩෝ එකේ රවුම් හැඩය හිටින විදියට තුනී කරගන්න. අනික අපි මේ ඩෝ එක ගොඩක්ම තුනී වෙනකන් රෝල් කරගන්නේ නැහැ. මොකද අපි මේ ඩෝ එක ආයෙමත් තුනී කරගන්න හින්දා. ඒ හින්දා ඩෝ එක මෙන්න මේ තරමට හිටින විදියට රෝල් කරගත්තම ඇති. දැන් මම මේ ඩෝ බෝල හතරම මේ විදියට රෝල් කරගෙන තියෙන්නේ. දැන් අපි මේ රෝල් කරගත්ත ඩෝ වල හදාගත්ත බටර් පිටි පේස්ට් එක ගා ගන්න ඕනේ. ඩෝ එක හැම තැනම හොඳට ගෑවෙන විදියට මේ බටර් පේස්ට් එක අපි මේ ඩෝ එක උඩ ගා ගන්න ඕනේ. ඒ වගේම මතක ඇතුව මේ ඩෝ එකේ මේ දාරවලත් මේ විදියට ගා ගන්න අමතක කරන්න එපා. දැන් අපි මේ විදියට බටර් ගාගත්තට පස්සේ මේ ඩෝ එක උඩින් පිටි පොඩ්ඩක් මේ විදියට ඉහාගෙන තව ඩෝ එකක් මේ ඩෝ එක උඩින් තියාගන්නවා. ඒකෙත් කලින් වගේම බටර් ගාගෙන පිටි ඉහාගෙන තව ඩෝ එකක් තියාගන්නවා. මේ විදියට අපි හදාගත්ත ඩෝ හතරම එකක් උඩින් එකක් තියාගන්න ඕනේ. සමහර වෙලාවට අපි හදාගත්ත ඩෝ එකක් උඩ එකක් මේ විදියට තිබ්බම ඩෝ එකම සයිස් එකට නැති හින්දා මේ විදියට හරියට එකක් උඩ එකක් හිටින්නේ නැති වෙන්න පුළුවන්. ඒ වගේ වෙලාවට මේ විදියට ඩෝ එක පොඩ්ඩක් ඇදලා අරගෙන යට ඩෝ එකේ ගානට හදාගන්න උත්සාහ කරන්න. දැන් මම මේ ඩෝ හතරම මේ විදියට එකක් උඩින් එකක් තියාගෙන හදාගත්තා. දැන් අපි ආයෙමත් මේ ඩෝ එක තව ටිකක් මේ විදියට තුනී කරගන්න ඕනේ. මේ විදියට ඩෝ එක තව ටිකක් තුනී කරගත්තට පස්සේ අපි ආයෙමත් බටර් පේස්ට් එකෙන් බටර් ටිකක් ඩෝ එක උඩ ගාගෙන මේ ඩෝ එක මේ විදියට නවා ගන්නවා. අපි ඩෝ එක මේ විදියට හතරස් හැඩයට නවා ගත්තට පස්සේ අපි ආයෙමත් මේ ඩෝ එක දිග අරගන්න ඕන. මේ තමයි අන්තිම පාර අපි ඩෝ එක දිග අරගන්න. මේ වෙලාවේ ඩෝ එක දිග අරිද්දි ඩෝ එක ටිකක් හතරස් හැඩයට හිටින විදියට දිග අරගන්න උත්සාහ කරන්න. අපි මේ ඩෝ එක මේ විදියට තුනී කරගන්නකොට ගොඩක්ම තුනියට තුනී කරගන්නේ නැහැ. මේ විදියට ටිකක් ඝනකමට හිටින විදියට තුනී කරගන්න ඕන. දැන් අපි මේ ඩෝ එකේ දාර කපලා අයින් කරගන්න ඕන. එතකොට තමයි අපේ පේස්ට්‍රි වල ලේයර්ස් ලස්සනට දිගහැරෙන්නේ. මේ විදියට දාර ටික කපා ගන්න කලින් ඩෝ එක සමාන කොටස් වලට කපා ගන්න පුළුවන් විදියට දිග පළල මාක් කරගෙන දාර කපලා අයින් කරගන්න. මං සෙන්ටිමීටර් 16ක් දිගට සෙන්ටිමීටර් 16ක් පළලට හරි හතරස්ව හිටින විදියට මේ ඩෝ එකේ දාර ටික කපලා අයින් කරගන්නවා. මේ විදියට දාරවලට ගොඩක් කෑලි කැපිලා අයින් වුණාට අපි මේ කෑලි විසි කරන්නේ නැහැ. දැන් මේ ඩෝ එක මම හරි සමාන කොටස් හතරකට වෙන් කරගන්නවා. දැන් මේ බලන්න අපි මේ විදියට කපාගත්ත ඩෝ එක ගොඩක්ම තුනියට නැතුව මේ තරම්වත් ඝනකමට තියෙන්න ඕනේ. එතකොට තමයි මේවයේ ලේයර්ස් ලස්සනට වෙන් වෙලා පේන්නේ. දැන් අපිට පුළුවන් මේවට ෆිලින් එක දාගෙන පේස්ට්‍රි ටික හදාගන්න. ෆිලින් එක දාගන්නකොට ගොඩක් දාගන්න එපා. ටිකක් අඩුවෙන් දාගන්න. නැත්තම් අපිට අමාරුයි ෆිලින් එක කවර් කරගන්න. මේ විදියට ෆිලින් එක දාගත්තට පස්සේ අපි මේ ඩෝ එකේ දාරවල වතුර ටිකක් ගා ගන්න ඕනේ. එතකොට තමයි ඩෝ එක නවා ගත්තම ඩෝ එක එකට ඇලිලා හිටින්නේ.
දැන් මේ විදියට අපි ඩෝ එක නවා ගනිද්දි ඩෝ එක නවන දාරවල මේ ෆිලින් එක ගෑවෙන්න දෙන්න එපා. එතකොට මේ ඩෝ එක එකට ඇදිලා හිටින්නේ නැහැ. අනික අපි මේ ෆිලින් එක ඩෝ එකෙන් කවර් කරගනිද්දි ඩෝ එකේ මේ එජස් තද කරන්න එපා. දාර ටික අපි කපා ගනිද්දි තිබුණ විදිහටම තියෙන්න දෙන්න. මේ විදිහට ඩෝ එකේ දාරවලට ඩැමේජ් වෙන්න නොදී පරිස්සමට මේ දාරවලට උඩින් අත තියලා තද කරගෙන ෆිලින් එක කවර් කරගන්න. දැන් මම මේ හදාගත්ත පේස්ට්‍රි ටික මේ විදිහට පිටි ටිකක් ගිහාගත්ත ට්‍රේ එකකින් තියාගෙන ඉතුරු පේස්ට්‍රි ටිකත් හදා ගන්නවා. අපි මේ පේස්ට්‍රි ටික තෙලේ බැද ගන්න හින්දා මේ විදිහට මේ පේස්ට්‍රි එක හොඳට සීල්ුනේ නැත්තම් අපි මේ ටික තෙලේ බදිනකොට ෆිලින් එක එළියට එන්න පුළුවන්. දැන් මම පේස්ට්‍රි ටික ඔක්කොම හදාගත්තා. දැන් ඉතින් අපිට පුළුවන් මේ ටික බැද ගන්න. අපි මේ පේස්ට්‍රි බදිනකොට තෙල් එක ගොඩක් රත් කරගන්නේ නැහැ. ගොඩක්ම ලෝ හීට් එකේ ඕන මේ පේස්ට්‍රි බැද ගන්න. තෙල් එක රත් වුණාම පොඩි ඩෝ කෑල්ලක් තෙල් එකට දාලා බලන්න. මේ විදියට තෙල් එකට පොඩි ඩෝ කෑල්ලක් දාපුවාම තෙල් එකෙන් උඩට එන්නේ නැතුව තෙල් වල යටම තියෙන්න ඕනේ. ඩෝ එකෙන් යන්තමට පොඩි පොඩි බබල් වෙන ගානට තෙල් එක රත් වුණාම ඇති. ඒ ගානට තෙල් එක තියාගෙන අපි මේ පේස්ට්‍රි ටික තෙල් එකට දාගෙන බැදගමු. මේ බලන්න මේ විදියට ගොඩක්ම අඩු ලෝ හීට් එකේ තමයි අපේ තෙල් එක තියෙන්න ඕනේ. අනික තෙල් එක පිරෙන්නම පේස්ට්‍රි දාගන්න එපා. මොකද මේවා බදිනකොට ලේයර්ස් වෙන වෙලා මේවා ටිකක් පිම්බිලා ලොකු වෙනවා. ඒකින්ද මේ විදියට තෙල් එකේ හොඳට ඉඩ තියෙන විදියට පේස්ට්‍රි ටික දාගෙන බැදගන්න. දැන් මේ පේස්ට්‍රි ටික බදිනකොට මේ විදියට නිතරම දෙපැත්ත හරවමින් බැදගන්න ඕනේ. දැන් මේ ටිකක් බැදෙනකොට ඔයාලට පේනවද මේවායේ ලේයර්ස් ලස්සනට වෙනවා. ඉතින් මේ විදියට ගොඩක්ම අඩු ගින්දරේ තමයි මේ පේස්ට්‍රි ටික අපි බැද ගන්න ඕනේ. ඉතින් බලන්නකො මේ විදියට පේස්ට්‍රි ටිකක් හදලා බැද ගන්න ලොකු වෙලාවක් යන්නෙත් නැහැ. හදන්න ලේසි. චූටි අය තමයි මේ පේස්ට්‍රි ගන්න ගොඩක්ම ආසා. චූටි අයගේ බර්ත්ඩේ පාටි වලටත් ඔයාලට පුළුවන් මීට වඩා පොඩියට කෑලි කපාගෙන මේ විදියට පේස්ට්‍රි ටිකක් හදාගන්න. ඒ විදියට පේස්ට්‍රි ගොඩක් හදන වෙලාවට ඔයාලට පුළුවන් කලින් දවසේ ඩෝ එක හදාගෙන කෑලි වලට කපලා ඔයිල් පේපර් එකක් ඩෝ කොටස් අතරින් දාලා එයා ටයිට් කන්ටේනර් එකකට දාගෙන ෆ්‍රිජ් එකට දාලා තියලා පහුවදාට ෆිලින් එක දාලා බැද ගන්න. මේ තියෙන්නේ පේස්ට්‍රි එකේ එජස් කපනකොට කැපිලා වෙන්නුණු ලොකු කෑලි කීපයක්. ඒවටත් මම ෆිලින් එක පුරවලා මේ විදියට හදාගත්තා. අනිත් කැපිලා වෙන්නුණු දිග තීරු මේ විදියට පොඩි පොඩි කෑලි වලට කපලා බැද ගන්නවා. මේවා බැදගත්තම හරිම රසයි. අපේ ගෙදර නම් මේ කෑලි ටික තමයි ඉස්සෙල්ලාම කාලා ඉවර වෙන්නේ. ඒ තරම්ම රසයි මේ ඉතුරුණු පොඩි පේස්ට්‍රි කෑලි බැදගත්තම. මේ බලන්නකො ඒවත් පේස්ට්‍රි වගේම හරිම ලස්සනට ලේයර්ස් වෙන වෙලා පිම්බිලා බැදෙනවා. ඉතින් මං හිතනවා ඔයාලත් නිවාඩු වෙලාවක මේ රස පේස්ට්‍රි ටිකක් හදලා ඔයාලගේ ගෙදර අයත් එක්ක රස බලයි කියලා. ඒ වගේම ඔයාලා හිතනවා නම් මගේ මේ වීඩියෝ එක ඔයාලට ප්‍රයෝජනවත් වීඩියෝ එකක් වුණා කියලා එහෙනම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. ඒ වගේම මගේ මේ channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් ආයෙමත් මේ වගේ රසවත් වීඩියෝ එකකින් මුණ ගැහෙනකම් ඔයාලා හැමෝටම සුබ දවසක්. යාළුවොත් එක්ක ෂෙයා කරන්න.